Hello guys, welcome back to Granny Short එකකට හපව්. ඔයාලා තාම මගේ වීඩියෝ එක ලයික් to subscribe කරලා නැත්නම් දැම්ම ගන්න. එතකොට මං ඔයාලට තව විශේෂ වීඩියෝ ගේන්න පුළුවන්. අපි ඉස්සර ලෝඩින් කරලා බලමු. Day 1 ලු. හරි වැඩේ. හරි වැඩේ නෙමෙයි, අලි වැඩේ. අර බලමු. ටටටේ. ඔන්න ඉතින් මං නැගිටිනවා. T T T T T T ගත්තා. පණ එපා කියලා දිව්වා. පණ කන්නද පණ බොන්නද? දන්නේ නෑ. ග්‍රැනි දැකලා කොහෙන් හරි මේ මගුල මේක හරිද? මොකද්ද බං ඒකට කියන්නේ? ඒක හරියට ෂෝට් වෙනවා වගේ සද්දයක් එනවා නේද අයියප්පා. ඒ ෆෝන් එක අවුලක්. අර ග්‍රැනි නැති එකේ මේ දැන් අර බෙල් එක දුනා. නෑ අපි යනවා. යම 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 යම. ඔන්න ඉතින් යාළුවනේ ඔයාලා අපේ ගේම් එකට අලුත් නම් ඉතින් ලයික් පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ඉතින් අපේ ගේම් වල තව තවත් බලලා අපිට පොඩි උදව්වක් දෙන්න. ඔන්න ඉතින් දැන් යතුරු හම්බුණා. මේ පංචි මරු මරු. මරු මරු දැන් තියෙන්නේ ගේමක් ගිහිලත් තමයි යාළුවනේ ඉතින්. ඔන්න ඉතින් දැන් අපි උඩට යන්න යන්නේ. හරි මචං සද්දයක් ආව ලොකු. දැන් ඉතින් ග්‍රැනි ඔතනට එනවා ෂුවර්. බලමුකෝ බොන්න. රිංගපන් රිංගපන් රිංගන්නේ බං. අප්පරාදි ගියේ ග්‍රැනි දැක්කනේ. දැන් ඉතින් ඉඳපන් විනාඩියක් මූට අමතක වෙනකන්. අමතක නෙමෙයි පේන්න තියෙනකන්. මූ කොහෙද කියලා එතකොට ඌ දන්න. හායි. අන්න හරි දුප්පන්. ඔන්න ඉතින් යාළුවනේ ඔයාලට තව මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් ලයික් පාරකුයි සබ්ස්ක්‍රයිබ් පාරකුයි දාගෙන යන්න. හරි. ඔන්න ඉතින් උඩට යනවා. යතුරු දැම්මා. හරි යතුරු දැම්මා. වෙපන් එක ගත්තා. බය උන් උඩ ආවා. බය නෑ වගේ වැඩ වගේ නා. මේක අර ග්‍රැනි කඩනවා නම් මට ලේසි. දැන් ග්‍රැනි හරි නෑ. බය ගන්න එපා ගෝතයෝ. තො පොන්නයා. දැන් තොට ඇද්ද? ඈ පෝ කටේ ගඳ සිග්නල් එකක් යාළුවේ කමෙන්ට් එකක් අහන්න දැන් ග්‍රැනිට දත් මදලි. බුදු අම්බෝ.